hope everyone is doing well. This video is very important for teenagers. Student කෙනෙක් විදිහට වගේම ආටිස්ට් කෙනෙක් විදිහට ටිකක් විතර බිසි ලයිෆ් එකක් තමයි මට තියෙන්නේ. ඒ නිසා මේකප් කියන දේ අකමැති වුණත් නිතරම මට යූස් වෙනවා. ඉතින් මේකප් නිසා වගේම මට තියෙන්නේ ඔයිලි ස්කින් එකක් නිසා පිම්පල්ස්, ඇක්නීස් මගේ මූණට ඉක්මනින්ම එන්න බලනවා. But finally I found a solution. ඒ තමයි Acnes Creamy Wash 3S සහ Acnes Sealing Gel 3S 2 step solution එක. රොතෝ මෙන්තොලේටම් ලංකාව වෙතින් ගෙන එන ජපානයේ අංක එකේ ප්‍රොඩක්ට් සීරීස් එකක් වගේම ෆාස්ට් මූවිං ප්‍රොඩක්ට් රේන්ජ් එකක් තමයි Acnes product series එක. ඒ වගේම මතක් කරන්න ඕනේ මේ ප්‍රොඩක්ට් සීරීස් එක යුනිසෙක්ස්. සීලින් ජෙල් එක ගැන කිව්වොත් අපේ මූණේ නිතරම පිම්පල්ස්, ඇක්නීස් එන තැන්වලට මේ ජෙල් එක ඇප්ලයි කළාට පස්සේ ආයේ පිම්පල්ස් එන එකට බය වෙන දෙයක්වත් නෑ. ටීනේජර්ස්ලාට තියෙන ලොකුම ප්‍රශ්නයක් නේ ඇක්නීස් කියන්නේ. ඉතින් ඒකට සොලියුෂන් එකක් විදිහට ඔයාලත් අදම try කරලා බලන්න.